ගයිස්, ඔන්න අද වීඩියෝ එක මං අරන් ඇවිල්ලා තියෙන්නේ 2025 වසරේ බඩු වැටෙනවා. කමක් නෑ, අපි ඒ තරම් බඩු 2025 වසරේ මගේ ස්ටුඩියෝ එක නැත්තම් මම කාට හරි අරන් දුන්න බඩු වල ප්‍රයිස් එක. ඉතින් බඩු වැටෙනවා කරන් දෙයක් නෑ. අපි බලමු 2025 වසරේ මං කොච්චර කොස්ට් එකක්, ඒ කියන්නේ දැන් මේක මැයි මාසෙනේ. ඉතින් මැයි මාසෙදි කොච්චර කොස්ට් එකක් ගිහිල්ලාද කියලා බලමු. එහෙනම් අපි දැන් යන්න වීඩියෝ එකට. ඔයාලා තාමත් රිෂි ටෙක් YouTube channel subscribe කරන්න නැත්නම් subscribe කරන්න, බෙල් අයිකන් එක ක්ලික් කරන්න. මම රිෂි ටෙක්. ඉතින් අපි නම් බඩු එක එක අරන් බලමු. අපි ප්‍රමාණය පිළිවෙලට ගමු. අපි මුලින්ම ගමු අපේ බඩු ටික වැඩි නම් කමක් නෑ. විශාලතම භාණ්ඩය. මේක ඇවිල්ලා Dell lap එකක බොක්ස් එකක් ඔයාලට පේනවා බලපුවා. ඉතින් මේක ප්‍රයිස් එක මෙතන සඳහන් කරලා තියෙනවා රුපියල් 2,30,000යි. කැල්කියුලේටර් එක අපේ දාගමු. 2,30,000 හරි. ඒකට අපි එකතු කරන්න ඕනේ ඊළඟට ලොකුම මොකද්ද? මේක. ඉතින් මේක වෙනවා රුපියල් 2500 ප්‍රයිස් එකක් වෙනවා කීබෝඩ් එක. ඉතින් මේක ඇවිල්ලා ඊළඟ ලොකුම එක මෙතන නෑ. ඒක අරගෙන සෙට් වෙමු. 2000 years later. ඊළඟ ලොකුම එක ගෙනාම ඒක අපි වීඩියෝ එක කරද්දි ගන්න අමතක වෙලා. මේක ඇවිල්ලා හෙඩ්සෙට් එකේ බොක්ස් එක. මේක සාමාන්‍ය රුපියල් 5000 ප්‍රයිස් එකට තමයි මම බයි කරේ. ඉතින් අපි දාමු රුපියල් 5000ක් මේකට ඇඩ් කරමු. ඉතින් සෙල්ලම් නෑ, ලක්ෂ ගානක බඩු තියෙනවා. ඊට පස්සේ බොක්ස් වලින් ලොකුම එක මොකද්ද? බලමු ලොකුම එක මොකද්ද කියලා. මේක මේකට වඩා උසයි. මේක කොටයි. ඊළඟ ලොකුම එක මෙන්න මේක. ඉතින් මේක ගිම්බල් එකක්. මේක මට බයි කරේ මම රුපියල් 1500කට. අපි ඉතින් ඇඩ් කරමු 1500ක්. නෙක්ස්ට් අපි ඊළඟට ලොකුම එක විදිහට මං තාත්තට අරන් දුන්න. මං සල්ලි එකතු කරලා තාත්තට අරන් දුන්න Redmi Note 12 එකේ බොක්ස් එක තියෙනවා. මේක වෙන්නේ රුපියල් සාමාන්‍යයෙන් මම ගත්ත ප්‍රයිස් එකෙන් මං කියන්නම්. වීඩියෝ එක කරන කලින් මං ප්‍රයිස් එක බැලුවේ නෑ. රුපියල් 75,000ක් විතර මම ගත්ත ප්‍රයිස් එකට. මං මේක පිට රටින් තමයි ගෙන්නුවේ. ඊළඟට ලොකුම එක චාර්ජින් කේබල් එක. ඉතින් මේක මගේ ෆෝන් එකට එකක් 2025 එකත් ඔක්කොම ටික තියෙනවා. ටෙක් ගැජට්. මේක රුපියල් 700ක් වගේ ප්‍රයිස් එකට මං ගත්තා. ඒ ගමනක් ගිහිල්ලා මං චාර්ජර් එක ගෙනියන්නේ නැතුව චාර්ජර් එක ගත්තේ හින්දා ලොකු ගමනක් ගත්තේ නෑ. ඊට පස්සේ ලොකුම එක මේක. ඉතින් මගේ ලැප් එකත් එක්ක හම්බුනේ 128 GB තියෙන SSD එකක්. මගේ එඩිටිං වැඩවලට මදි හින්දා 256 SSD එකක් මම අප්ග්‍රේඩ් කරා. මේක රුපියල් 22000ක් වගේ මට ඔයාලා දන්නවා මේ බඩු වෙන ගණන්. ඊට පස්සේ මේකේ ලොකුම එක මේක. ඉතින් මේ මයික් එක රුපියල් 1800 වගේ ගත්තා. මේ UL එක වෙනවා රුපියල් 2000ක් විතර. මට ඉතින් වන් එකක් ඇති හින්දා මම ගත්තේ වන් එකයි 1800යි. ඊළඟට අපිට හම්බ වෙන ලොකුම එක අන්තිම එක මේක ඇවිල්ලා රුපියල් 5000ක් වගේ වෙනවා. මගේ ගේමින් මවුස් එක මේක. මේක රුපියල් 5000යි. අපි බලමු අපේ මුළු කොස්ට් එක කොච්චරක් වෙලා කියලා. ඉතින් ඔයාලට පේනවද දන්නේ නෑ. 3,41,500ක කොස්ට් එකක් ගිහිල්ලා තියෙනවා. 3,41,500 කොස්ට් එක. මේක 2025 වසරේ අප්ග්‍රේඩ් එකට හම්බෙච්ච කොස්ට් එක. ඉතින් ඔය ටික තමයි අද වීඩියෝ එකෙන් කියන්න තියෙන්නේ. යට පේනවා ගාන. එහෙනම් අද වීඩියෝ එක ත්‍රිෂි ටෙක්නික් YouTube channel එක මම එනවා. හැමෝටම goodbye..